රයිට්, මං ඔයගොල්ලන්ට කිව්වා අද දවසේ අපි මේ ඉන්නේ ත්‍රිකුණාමලේ කාර් පාක් එකේ තියෙන මෙතන බස් ස්ටෑන්ඩ් එකේ තියෙන කාර් පාක් එකේ ඉන්නේ අපි ලංකාවේ බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන සියල්ල අද දවසේ අත්වල බැඳගෙන ඉන්නවා. ලංකාවේ ඔබට ඩිජිටල් ඉකොනොමි එකකට අපි යන මොහොතේදී ඩිජිටල් පේමන්ට්ස් පිළිබඳව ඒවා පේමන්ට්ස් හුරු කරන්නේ කොහොමද මේ සියල්ල පිළිබඳව ඔයගොල්ලන්ව දැනුවත් කරන්න තමයි සූදානම් වෙන්නේ අද සහ හෙට දවසේ, කියන්නේ ජුනි 5 6. රයිට්. ඔයගොල්ලන්ට කිව්වා මේ ස්ටෝල්ස් කීපයක් තියෙනවා. අපි යන්න හදන්නේ LB stall එකට. මම මේ අපි ඔයගොල්ලොත් එක්ක යනවා. ගොඩක් කට්ටිය ඉන්නවා අද දවසේ අත්වැල් බැඳගෙන. ඉතින් ඒ නිසා අපි LB Finance අපේ ස්ටෝල් එකට ගිහිල්ලා මං ඔයගොල්ලන්ට කියන්න සූදානම් වන්නේ ඩිජිටල් පේමන්ට්ස් වල තියෙන පහසුව සහ වැදගත්කම මොකක්ද කියන එක. රයිට්, එන්න මාත් එක්ක යන්න. ලංකාවේ බැංකු ඒ වගේම බැංකු නොවන මූල්‍ය ආයතන සියල්ල අද සහ හෙට දවසේදී මේ ලොකේෂන් එකට ඇවිල්ලා ඉන්නවා, මේ ස්ථානයේ ඉන්නවා. ඒ නිසා අපි ඔයගොල්ලන්ට ආරාධනා කරනවා එන්න, ලංකාවේ මේ ට්‍රින්කෝ වල ඉන්න සියලු දෙනාටම පුළුවන් අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න. මොකද අපි හැමෝම කැමති මේ ඩිජිටල් ඉකොනොමි එකත් එක්ක යද්දි ඔයගොල්ලන්ට පහසුවෙන් පේමන්ට්ස් කරන්න පුළුවන් නම්. ඒ නිසා ඒ සියල්ල එක තැනකට ඇවිල්ලා තිනවා. ඩිජිටල් වොලට් වලින් පේමන්ට්ස් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ගේ සල්ලි අතේ තියාගෙන අනාරක්ෂිත විදියට කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒ නිසා ඒ සියල්ල දැන් ඔයගොල්ලන්ට ඩිජිටලි කරන්නේ කොහොමද කියන එක මං සූදානම් LB Finance අපි හඳුන්වලා දීලා තියෙන LB SIM app එක හරහා කොහොමද කරන්න පුළුවන් කියලා මං ඔයගොල්ලන්ට කියන්න සූදානම් වෙන්නේ. මෙතන තව පොඩ්ඩක් ඉස්සරහින් තියෙන්නේ ආවහම LB stall එක. රයිට්, එන්න මං එතෙන්ට ගිහිල්ලා ඔයගොල්ලන්ට කෙනෙක්ව අඳුන්වලා දෙන්නම්. අඳුන්වලා එයාගෙන් අහගමු අපි විස්තරේ මොකද්ද වෙන්නේ කියන සහ මේ ඩිජිටල් පේමන්ට්ස් වල තියෙන වැදගත්කම.